රයිට් කොහොමද හැමෝටම ගොඩක් කට්ටිය කියලා තිබ්බා අර ස්ක්‍රීන් රෙකෝඩ් කරපු වීඩියෝ එකේ එයාලගේ ෆෝන් එකෙන් එයාලා ස්ක්‍රීන් රෙකෝඩ් කරද්දි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇහෙන්නේ නැහැ කියලා. හරි. අපි ඒක පොඩ්ඩක් චෙක් කරලා බලමු. ඔයාලා පොඩ්ඩක් මෙහෙම දෙයක් කරගන්න. මේකේ සාමාන්‍යයෙන් මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක ඔබන මෙන්න මේ මෙතන මේ පේන නැති ඔයාලගේ රතු පාටින් මේ හයිලයිට් වෙලා තියෙනවා මෙතන. මේක උඩ ක්ලික් කරන් ඉඳපුවා මෙතන තියෙනවා මයික්‍රොෆෝන් ඔන් කියලා. දැන් මම මේ ටියුටෝරියල් එක කරන්න ඕනේ නිසා තමයි මම මේ මයික්‍රොෆෝන් එක ඔන් කරගත්තේ. ඔයාලට මෙතන මයික්‍රොෆෝන් එක ඔන් වෙලා නම් ඒක ඕෆ් කරලා ස්ක්‍රීන් රෙකෝඩ් එක එකපාරක් කරලා බලන්න. හරි බලමු දැන් මම මේක ඕෆ් කරන්නේ නැහැ මම මේක රෙකෝඩ් කරන හින්දා. බලමු එකක් ප්ලේ කරලා ප්ලේ වෙනවද කියලා. යන්නම්. නායිබෝවන් ඔගොල්ලෝ මාත් එක්ක තුලා ඉන්න රන්දික විජේසිංහ නාලිකාවේ මේ පැත්තේ ආවට බොහොම ස්තුතියි. මා පොඩ්ඩක් බලලා පොඩ්ඩක් කතා බහ කරලා යන්න. මේ බෑග්ග්‍රවුන්ඩ් එක රාමු නාලිකාව කරන්නේත් නේ බෑග්ග්‍රවුන්ඩ් එකේ උනාට පටල ගන්න එපා. හරි. ඔයාලට පේනවා ඇති මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මියුසික් එකක් ප්ලේ වෙනවා. ඔයාලට පේන්නේ දැන් මම මේ ප්ලේ කරපු එකේ බෑග් මියුසික් එක ප්ලේ වුණා. ඔයාලා අර මෙතඩ් එක කරලා බලන්න. මෙතන මේ ටච් කරන් ඉඳලා මේ මයික්‍රොෆෝන් එක මේ අයිකන් එක ටච් කරන් ඉඳලා මෙතන මේ මයික්‍රොෆෝන් එක ඔන් ඕෆ් පොඩ්ඩක් කරලා රෙකෝඩ් කරලා බලන්න. සාමාන්‍යයෙන් නොටිෆිකේෂන් ඔය මේ YouTube එකේ වීඩියෝ මේ උනාට මම තව එකක් ප්ලේ කරලා පෙන්නන්නම්. දැන් ඒ ඇතුළෙම තියෙනවා self confidence එක. එහෙනම් අපි වැඩි කරගන්න ඕන නම් අපි මොකද කරන්න ඕනේ? අපේ තියෙන skills අපි වැඩි දියුණු කරගන්න ඕනේ. that's it. ඒකම self confidence එක situational. ඔයාලා දැක්ක ඇති මේ ඔයාලා මේ දකින්න ඇති මේකේ මියුසික් එක ප්ලේ වෙනවා. එහෙම ඉෂුව එකක් නෙමෙයි නැහැ. ඔයාලා මේ මෙතඩ් එක try කරලා බලන්න. වෙන මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා තියෙන ප්‍රශ්න මොනවා හරි ඔය Photoshop ගැන වීඩියෝ එඩිටිං සම්බන්ධව ඔය ෆෝන් වල ඉෂුව මොනවා හරි තියෙනවා නම් iPhone සම්බන්ධව මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම වීඩියෝ එකකින් එක ගියාම දෙන්නම්. එහෙනම් ජය වේවා.